Hey guys, it's me, Thilina Mahathelge. Today, I just thought of teaching you the usage of just because. මේ just because කියන පදය පාවිච්චි කරමින් අපි කොහොමද ඉංග්‍රීසි කතා කරන්නේ? මේ හේතු දැක්වීම වගේ දෙයක් සමහරලාට මේක තුල එන්නේ. ඇත්තටම just because කියන එකේ සිංහල අදහසක් ගත්තොත් පළියට කියනවා වගේ අදහසක්. දැන් හිතන්න ඔයා කියනවා කාට හරි කෙනෙක්ට මෙහෙම. ඔයා එහෙම කිව්ව පළියට මම ඒක පිළිගන්නේ නැහැ. දැන් අපි කියන්නේ කොහොමද ඔයා ඒක කිව්ව පළියට කියන අදහස. මෙන්න මේ පළියට කියන අදහස ගන්න සිංහලෙන් අපිට just because කියලා පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න just because කියන කොටසට පිටුපසින් එන්න ඕනේ හැමතිස්සෙම subject එකක් සහ verb එකක්. අපිට කියන්න පුළුවන් just because you said I don't accept it. Just because you said I don't accept it. ඔයා කිව්ව පළියට මම ඒක පිළිගන්නේ නැහැ. ඇය මට බනින පළියට මම ඇයත් එක්ක තරහ නැහැ. Just because she scolds me I am not angry with her. නැත්නම් I am not angry with her. තේරුම් ගන්න යම් කෙනෙක් කතා කරද්දී අපි සාමාන්‍යයෙන් ඔය අරයා කිව්ව පළියට මෙහෙමයි මෙයා කිව්ව පළියට මෙහෙමයි කියනවා ආදී වශයෙන් කතා කරද්දී තමයි මේ just because කියලා පාවිච්චි කරන්නේ. අපි තවත් එක උදාහරණයක් ගමු. ඔයා කණ්ඩායමේ නායකයා වුණා පළියට ඔයාට බෑ සියලු තීරණ ගන්න. කොහොමද කියන්නේ? දැන් ඔය just because එක වාක්‍යයේ මුලට වගේම මැදට උනත් පාවිච්චි කරන්න පුළුවන්. right? අපිට එතකොට කියන්න පුළුවන් just because you are the captain you can't make all decisions. Just because you are the captain ඔයා නායකයා වුණ පළියට you can't make all decisions. ඔයාට බෑ සියලු තීරණ ගන්න. ඒ නිසා මතක තියාගන්න ඉංග්‍රීසි කතා කරද්දී මේ just because කියන රටාව ලස්සනට පාවිච්චි කරන්න විශේෂයෙන් මේ පළියට කියන සිංහල අදහස දෙන්න ඔයාට ඒක හොඳින් පාවිච්චි කරන්න පුළුවන්. right. Thank you very much for watching my video. Let's meet up in another lesson. See you soon.